Hi everyone, welcome to Saman Yapa YouTube channel. අද පාඩමින් ඔයාලට මම කියලා දෙන්නේ විශේෂ දෙයක් සම්බන්ධව. Tag questions ගැන මීට කලින් අපි ඉගෙන ගත්තානේ. Tag questions වගේ පේන. නමුත් tag questions නොවන පාඩමක් සම්බන්ධවයි ඔයාලට කියලා දෙන්නේ. මේ බලන්න. I don't like it much. එතකොට අනිත් කෙනා කියනවා don't you? එහෙමද? ඔයා ඒකට එහෙම කැමති නැද්ද? අන්න එවැනි අදහසක් ප්‍රකාශ කිරීමේ වාක්‍ය රටාවයි අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ලම හොඳින් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයා නොහිතන පිළිතුරුත් බලාපොරොත්තු වෙන්න පුළුවන්. I want to learn English very well. මට ඉංග්‍රීසි හොඳින් ඉගෙන ගන්න ඕනේ. Do you? එහෙමද? ඔයාට ඉංග්‍රීසි හොඳින් ඉගෙන ගන්න ඕනේද? කියන එකම කෙටියෙන් අහනවා. Do you care? ඉතින් කොහොමද මේක හැදුනේ? I want to learn English very well. ඔන්නෝක කියනකොට do you කියලායි උත්තර දෙන්නේ. ඒක වෙන්නේ කොහොමද? අපි අහනවා අරයාගෙන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. ඔයාට ගොඩක් හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේද? අපි මේ ප්‍රශ්නේ අහන්නේ කොහොමද? Do you want to learn English very well? අන්න ඒ ප්‍රශ්නේ අහනකොට ආරම්භ කරන්නේ අපි do you කියලා. අන්න ඒ කොටස පමණයි අපි මේ වාක්‍ය රටාවේදී එහෙම නැත්නම් මෙන්න මේ ක්‍රමයේදී භාවිතා කරන්නේ. I want to learn English very well. Do you? She likes me a lot. ඇය මට ගොඩක් කැමතියි. Does she? එහෙමද? අන්න බලන්න ඉංග්‍රීසි කතාවේදී තාම වැදගත් වෙන රටාවක් මේක. අපි තවදුරටත් ඒක පැහැදිලි කරගමු. Does she කියලා ඇයි උත්තර දුන්නේ? අපි ප්‍රශ්නය අහන්නේ මේ විදිහට නිසා. Does she like you a lot? Does she like you a lot? ඔයාට එයා ගොඩක් කැමතිද? මේ සම්පූර්ණ ප්‍රශ්නය අහන්න භාවිතා කරන්නේ does she කියන ආරම්භය. අන්න ඒ නිසා ඒ ආරම්භක අවස්ථාවයි අපි පිළිතුර විදිහට යොදාගන්නේ. She likes me a lot. ඇය මට ගොඩාක් කැමතියි. Does she? එහෙමද? It's raining. Then the other person says, is it? වහිනවා. Is it? එහෙමද? නැවතත් වහිනවද කියලා ඒ ප්‍රශ්නේ මහන්නේ නැතුව ඉතා කෙටියෙන් කියන ආකාරය. Look at this. It's raining. Is it? Is it raining කියලා නැවත ප්‍රශ්නේ අහනවා වෙනුවට කෙටියෙන් කියනවා is it? I didn't eat anything. මම මුකුත් කෑවේ නැහැ. මම මොනවත් කෑවේ නැහැ. Didn't you? එහෙමද? ඔයා මොනවත් කෑවේ නැද්ද? කියන අදහස ඉතා කෙටියෙන් පිළිතුරක් විදිහට දෙන්නේ මේ විදිහට. Didn't you? අපි ඒක තේරුම් ගන්න උත්සාහ කරමු. ඔයා මොනවත් කෑවේ නැද්ද? Didn't you eat anything? අපි ආරම්භ කරන්නේ මේ ප්‍රශ්නය didn't you කියලා. අන්න ඒ කොටස තමයි පිළිතුර විදිහට අපි භාවිතා කරන්නේ. I didn't eat anything. Didn't you? එහෙමද? කියලා අහනවා. I ate a lot today. I ate a lot today. A lot ගොඩක්. මම අද ගොඩක් කෑවා. ආගෙන ඉන්න කෙනා කියනවා එතකොට did you? එහෙමද? ඔයා ගොඩක් කෑවද? කියන එකයි අහන්නේ. ඒක නිර්මාණය වුණේ කොහොමද බලමු. ඔයා ගොඩක් කෑවද අද? කියන ප්‍රශ්නේ අහන්නේ did you eat a lot today? Did you eat a lot today? අන්නේ ප්‍රශ්නේ අහන්න පාවිච්චි කරන මුල් පද දෙක අපි භාවිතා කරනවා මේ විදිහට. Did you කියලා. I ate a lot today. Did you? They've gone somewhere. They've gone somewhere. They have gone somewhere. ඒගොල්ලෝ කොහෙද ගිහිල්ලා? Then the other person says, have they? ඇයි එහෙම කිව්වේ? එයා අහන්න ඕන සම්පූර්ණ ප්‍රශ්නේ මොකක්ද? Have they gone anywhere? Have they gone anywhere? ඒගොල්ලෝ කොහේ හරි ගිහිල්ලාද? අන්න ඒක කෙටියෙන් කියන්නේ එතකොට කොහොමද? have they කියලා. ප්‍රශ්නය ආරම්භ කරන්නේ have they කියලා. අන්න ඒ කොටස විතරක් අපි පාවිච්චි කරනවා. tag questions වලයි මේ රටාවේ වෙනස මොකක්ද? tag question එකේ සිද්ධ වෙන්නේ කියන කෙනාමයි මුල් කොටස කියන කෙනාමයි tag එකක් දාන්නේ. මතකද? මුල් කොටස කියන කෙනාමයි tag එකක් දාන්නේ. නමුත් මෙතනදී සිද්ධ වෙන්නේ මේ ප්‍රකාශනයේ කියන කෙනා වෙනයි tag එකක් වගේ කොටස පිළිතුර දෙන කෙනා වෙනයි. පුජ්‍යලින් දෙදෙනෙක් තමයි
මේ කොටස් දෙක වෙන වෙනම කියන්නේ. ටැග් ක්වෙස්චන් එකේදී එකම පුජ්‍යලයා තමයි මුල් කොටසයි ටැග් එකයි එකතු කරලා ටැග් ක්වෙස්චන් එක කියන්නේ. ඔන්න ඕක තමයි මේ දෙක අතර තියෙන ප්‍රධාන වෙනස. I got two children කියලා කෙනෙක් කියනවා. I got two children. Have you? ඇයි එහෙම කිව්වේ? Have you got two children කියලායි මෙයා ප්‍රශ්නයක් සම්පූර්ණයෙන් අහනවා නම් අහන්න ඕනේ. ඒක කෙටි කරලා තමයි මෙහෙම කියන්නේ have you කියලා. I got two children. මට දරුවෝ දෙන්නෙක් ඉන්නවා. Have you? එහෙමද? ඔයාට දරුවෝ දෙන්නෙක් ඉන්නවද? කියන එක කෙටියෙන් අහන ක්‍රමය. We can ask the same question using have without got. I have two children. So your answer must be do you, not have you. උත්තරේ have you වෙන්න බෑ. මේ වෙලාවේ ඔයා කියන්න ඕනේ do you කියලා. ඇයි එහෙම වෙන්නේ? අපි සම්පූර්ණ ප්‍රශ්නේ කොහොමද අහන්න ඕනේ? Do you have two children කියලා. හේතුව have කියන ක්‍රියාපදයේ වාක්‍යයක තනියෙන් යෙදේ නම් ඒකේ තේරුම මෙයා ප්‍රධාන ක්‍රියාපදයක්සේ තමයි වාක්‍යයේ යෙදෙන්නේ. have කියන ප්‍රධාන ක්‍රියාපදයේ තුල do කියන උපකාරක ක්‍රියාව සැඟවිලා තියෙනවා. අන්න එයා අරගෙන තමයි අපි ප්‍රශ්නේ නිර්මාණය කරන්න ඕනේ. ඒ නිසායි මෙතන do you කියලා පිළිතුර එන්නේ. She has got beautiful long hair. ඒට ලස්සන දිග කොණ්ඩයක් තියෙනවා. දැන් මේකට රිප්ලයි කරන්නේ කොහොමද අනිත් කෙනා? Has she got beautiful long hair? අන්න ඒක තමයි මෙයා අහන්න ඕන ප්‍රශ්නය. In short we say has she, and the same question can be asked like this too. She has beautiful long hair. Your answer must be does she? උත්තරේ වෙන්න ඕනේ has she කියලා නෙමෙයි does she කියලා. හේතුව has කියන ක්‍රියාපදයේ වාක්‍යයක් තුල තනියෙන් යෙදේ නම් එය ප්‍රධාන ක්‍රියාවක කාර්යය කරන්නේ. එහෙමනම් has යන වර්තමාන කාල ඒකවචන ක්‍රියාවක්. එහෙමනම් does කියන උපකාරක ක්‍රියාව සැඟවිලා තියෙනවා. අන්න ඒ නිසායි අපි does she කියලා කියන්නේ. Does she have beautiful long hair? අන්නේ ප්‍රශ්නේ මුල් කොටස මොකක්ද? Does she? අන්නේ කොටසයි මේ ක්‍රමයේදී භාවිතා කරන්නේ. They'd got a car. It means had. They had got a car. Then your answer must be had they. අපි මේ ප්‍රශ්නේ අහන්නේ පෙරලා කොහොමද? Had they got a car? Then in short we say had they had a car. ඔවුන්ට කාර් එකක් තිබුණා. එතකොට උත්තරේ had they කියලා හරියනවද? නෑ. Did they කියලායි එන්නේ. ඒකට හේතුව had කියන ක්‍රියාපදයේ වාක්‍යයක් තුල තනියෙන් යෙදේ නම් එයා අනිවාර්යයෙන්ම ප්‍රධාන ක්‍රියාවක කාර්යය කරනවා. අතීත කාල ප්‍රධාන ක්‍රියාවක්. එතකොට මේ ක්‍රියාපදයේ ඇතුලේ did කියන උපකාරක ක්‍රියාව සැඟවිලා තියෙනවා. එහෙමනම් අන්නේ did උපයෝගී කරගෙනයි අපි පිළිතුර සකස් කරගන්න ඕනේ. They had a car. Did they? තවදුරටත් කිව්වොත් අපි අහන්න ඕන ප්‍රශ්නේ මොකද්ද? Did they have a car? Did they have a car? ඔවුන්ට කාර් එකක් තිබුණාද? Then in short we ask did they? එහෙමද? ඔවුන්ට එහෙම තිබුණාද කියලා අහනවා. I was hurt. මට තුවාල වුණා. මට රිදුණා. මට තුවාල වුණා කියන අර්ථය ගන්න අපි කියනවා I was hurt. Then the other person says were you? එහෙමද? Were you hurt කියලායි සම්පූර්ණ ප්‍රශ්නය අහන්න ඕනේ. ඉතින් කෙටියෙන්ුයි මේකට පිළිතුරු දෙන්න ඕනේ කොහමද? were you කියලා. එහෙම වුණොත් තමයි අද මේ උගන්වන රටාවට අදාළ පිළිතුර ඔයා සැපෙවුවා වෙන්නේ. She's good at everything. ඇය හැම දෙයකටම දක්ෂයි. Good at, clever at, දක්ෂයි. She's good at everything. ඇය හැම දෙයකටම දක්ෂයි. Is she? එහෙමද? එහෙමද? එයා හැම දෙයකටම දක්ෂද? ඔය ප්‍රශ්නයයි එතනින් අහන්නේ. I can understand now. දැන් මට තේරෙනවා. මට දැන් තේරුම් ගන්න පුළුවන්. එතකොට මම අහන්න ඕනේ කොහොමද? Can you? That means can you understand now? In short I say can you? අන්න එහෙමයි. ඔයා මෙන්න මේ රටාව කතා බහට එකතු කරගන්න ඕනේ. See you next time. Goodbye. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි.
දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳව ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍යය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යටතේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.